මෙන්න මචං පික්මි එකට ගෙවන්න තියෙන ලේසිම ක්‍රමය. Nation Trust CDM machine එකකට ගිහිල්ලා අපිට තියෙන ක්‍රෙඩිට්ලස් ඩිපොසිට් කියලා. ඒ තැන ටච් කරන්න. දැන් ටච් කරාම එනවා භාෂාව තෝරන්න. අපි එතනින් සිංහල තෝරගත්තාම කැමති භාෂාවක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ පික් මී කියලා එනවා. භාෂාව තෝරගත්තට පස්සේ පික් මී කියලා එනවා. පික් මී එක ගත්තට පස්සේ එතෙන්ට එනවා පික්මි එකට රෙජිස්ටර් වෙච්ච නම්බර් එක, ෆෝන් නම්බර් එක ඉල්ලනවා. ඊට පස්සේ අපි ෆෝන් නම්බර් එක දෙනවා එතෙන්ට. මෙන්න මෙහෙම ෆෝන් නම්බර් එක දුන්නාට පස්සේ එනවා පික්මි ඩ්‍රයිවර් ID එක. මෙතෙන්ට දෙන්න ඕනේ පික්මි ඩ්‍රයිවර් ID එක. ඊට පස්සේ ඒකත් අපි මෙන්න මෙහෙම ටයිප් කරගන්නවා. අංක 6ක නම්බර් එකක් තියෙන්නේ. ඊට පස්සේ ඒක තහවුරු කරනවා. තහවුරු කරාට පස්සේ ඩිපොසිට් කවුන්ටර් එක ඕපන් වෙනවා. අපිට තියෙන්නේ සල්ලි දාන්න. සල්ලි දැම්මට පස්සේ ඒගොල්ලෝ ඒක කලෙක්ට් කරගන්නවා. එතනින් කලෙක්ට් කරගත්තට පස්සේ අපිට ආයෙත් එනවා ඒක සල්ලි තව දාන්න පුළුවන්, නැත්තම් එහෙම්මම ඩිපොසිට් කරන්නත් පුළුවන්. වම් පැත්තේ උඩින් තියෙන්නේ තව දානවා නම් එතනින් තව තැන්පත් කරන්න, නැත්තම් දකුණු පැත්තේ පල්ලෙහා තිබ්බා තහවුරු කරන්න කියලා. එතනින් ඊට පස්සේ තහවුරු කරාට පස්සේ මේ විදිහට මේ මොහොතක් රැඳී සිටින්න ඕනේ. ඊට පස්සේ හරි. ඊට පස්සේ අපිට එනවා මෙතනින් රිසිප්ට් එක එනවා. රිසිප්ට් එක ආවට පස්සේ ඒක අරන් ඉතින් දුවන්නයි තියෙන්නේ.